දැත් පිරිසිදුව තබා ගැනීම බෝවන රෝගවලින් ආරක්ෂා වීමට ඇති හොඳම පියවරයි ඩෙටෝල් වෙදින් මතක් කිරීමක්. දැන් මේ අවශ්‍ය තරම් මිනිස්සු පරිභෝගිකයන්ට දෙන්න පරිපුසා සැමන් තියනවද? සැමන් නම් නැති වෙන්න කියලා පරිපුසා දෙන්නවා වෙන්නේ පරිපුසා දෙන්න ඉවරයි. කින්ද කිතර දෙන්න පුළුවන් නේද? දැන් මේක ලාභ වුණා කියන්නේ ඉතින් හොඳයි ඉතින් මිනිස්සුන්ට ඒකනේ මෙච්චර පොලිමත්. Breaking.lk.